ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ඓතිහාසික ගාසා සටන් විරාමයේ ජය සමරලා සතියකට විතර පස්සේ ආයමත් ගාසා තීරයේ මාරාන්තික ප්‍රචණ්ඩත්වය හිස එසවීමත් එක්ක දැන් ගාසාවල සාමය නූලෙන් එලිලා තියෙන බවක් තමයි පේන්න තියෙන්නේ. ගාසා තීරයේ ජීවිතය සහ මරණය දැන් කහපාට ඉරකින් වෙන් කරලා තියෙනවා. භූමියෙන් 58ක් ඊශ්‍රායල පාලනය යටතේ පවතින පසුබිමක පදිංචිකරුවන් Tamanගේ ගෙවල් වලට ආයෙත් එන්න උත්සාහ දරද්දී ඔවුන්ට මාරාන්තික ප්‍රතිවිපාකවලට මුහුණ දෙන්න සිද්ධ වෙලා. අමරිකානු උපජනාධිපති ජේ.ඩී. වෑන්ස් ඊශ්‍රායලයට ඇවිත් ජනාධිපති ට්‍රම්ප් හමාස් සංවිධානය මුලින්ම පුටා දමන බවට අනතුරු අඟවලා. දැන් ලෝකෙම බලන් ඉන්නේ මැද පෙරදිග වඩාත් අස්ථාවර කරපු මේ ගැටුම ආයෙමත් වතාවක් පුපුරලා යයිද නැත්නම් ඒක වළක්වා ගන්න රාජ්‍යතාන්ත්‍රික උත්සාහයන්ට පුළුවන්ද කියලා. Radical Sri Lanka brings the world to your screen. Subscribe for your daily international news update. Radical Sri Lanka International Update. Stay informed. Stay global. මුලින්ම බලමු මොකක්ද උනේ කියලා. දකුණු ගාසා තීරයේ රෆාවල එකඟ වුණු ස්ථානගත කිරීමේ කලාපය තුල යොදවලා සිටිය ඊශ්‍රායල සොල්දාදුවන් දෙදෙනෙක් පලස්තීන ප්‍රහාරයකින් මිය ගියා. ඊශ්‍රායලයේ ප්‍රතිචාරය වේගවත් සහ මාරාන්තික එකක්. අගමැති බෙන්ජමින් නෙතන්යාහු දැවැන්ත පරිගැනීමකට නියෝග දුන්නා. ඒ අනුව ගාසා තීරය පුරා බෝම්බ ටොන් 153ක් හෙළු බව තමයි වාර්තා වෙන්නේ. ජාත්‍යන්තර මාධ්‍ය වාර්තාවලට අනුව ආම වශයෙන් පුද්ගලයන් 26 දෙනෙක් මිය ගිහින් තිබුණා. සමහර වාර්තාවල ඒ සංඛ්‍යාව 45 විදිහටත් වාර්තා වෙනවා. මියගිය පිරිස අතරේ පෙරපාසල්වල සහ කූඩාරම් කඳවුරුවල නවතැන්ගෙන හිටිය සිවිල් වැසියන් සහ ළමුන් ඇතුළත්. රෆා සිද්ධිය ගැන තමන් නොදන්න බව හමාස් සංවිධානයේ සන්නද්ධ අංශය ප්‍රකාශ කළා. 2025 මාර්තු මාසයේ ඉඳන් ඒ ප්‍රදේශයේ සටන්කරුවන් එක්ක sannivedanaya නතර වෙලා තියෙන බවයි ඔවුන් කිව්වේ. ඒත් ඊශ්‍රායලය කියන්නේ මේකට හමාස් සංවිධානය වගකිව යුතුයි කියලා. ඒ අනුව ගාසා තීරයට ආධාර සැපීම අත්හිටුවලා ගාසා තීරය පුරා හමාස් ත්‍රස්ත ඉලක්ක ගණනාවකට ඊශ්‍රායලය ප්‍රහාර එල්ල කළා. මේ අර්බුදයේ මැද තියෙනවා කහයිරක්. ඒක වචනයෙන් හඳුන්වන්න පුළුවන් ජීවිතය සහ මරණය අතර රේඛාව විදිහට. මේ රේඛාව සටන් විරාමය යටතේ ඊශ්‍රායල හමුදා පසුබැස්ස ස්ථානය සලකුණු කරනවා. ඒත් ගැටලුව තමයි ඒක ගාසා තීරයෙන් 58ක් ආවරණය කරන අතරේ වර්ග කිලෝමීටර 155ක් ඊශ්‍රායල පාලනය යටතේ පැවතීම. මුලින් මේ සීමාවන් දකින්න ලැබුණේ නැහැ. ඉතින් ප්‍රතිවිපාක ඛේදජනකයි. නොදැනුවත්වම මේ නොපෙනෙන සීමාව තරණය කරාට පසුව ඊශ්‍රායල හමුදා ඔවුන්ට වෙඩි තියනවා. වෙඩි තැබීමෙන් 11 දෙනෙක් සිකුරාදා පස්වරුවේ මිය ගියා. බොහෝ පලස්තීනුවන්ට කහ රේඛාවෙන් ඔබ්බට පිහිටි ප්‍රදේශයේ තමයි නිවාස පිහිටලා තිබුණේ. ඉතින් ඔවුන් උත්සාහ කළේ ඔවුන්ගේ දේපල පරීක්ෂා කරලා බලන්න විතරයි. දැන් ඊශ්‍රායලය සෑම මීටර් 200කට බර කහ පැහැති කොන්ක්‍රීට් බාධක ඉදිකරමින් ඉන්න බව විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. ඒක තරණය කරන ඕනම කෙනෙක් තර්ජනයක් විදිහට සැලකෙන බවට අනතුරු ඇඟවීමකින් තොරව ඉලක්ක කරන බවටත් අනතුරු අඟවනවා. සටන් විරාමයේ තවමත් ක්‍රියාත්මකයි කියලා අවධාරණය කරමින් ජනාධිපති ට්‍රම්ප් දැඩි අනතුරු ඇඟවීමක් නිකුත් කළා. හමාස් සංවිධානය ඒක නිවැරදි නොකළොත් අපට ඕනේ නම් පුළුවන් ඔවුන්ව මුළුමනින්ම විනාශ කරලා දාන්න. මේ අතරේ මේකට විසඳුමකුත් දෙන අපේක්ෂාවෙන් නෙතන්යාහු සමග සාකච්ඡා කරන්න උපජනාධිපති ජේ.ඩී. වෑන්ස් අද ඊශ්‍රායලයට ආවා. ට්‍රම්ප්ගේ විශේෂ නියෝජිතයින් වන ස්ටීව් විට්කොෆ් සහ ඔහුගේ බෑනා වන ජැරඩ් කුෂ්නර් ඊයේ දවසේදී රැස්වීම් වලට සහභාගී වුණා. මේකෙන් පැහැදිලි වෙන්නේ දැඩි උත්සාහයකින් එකඟ කරගත්ත මේ ගනුදෙනුව සජීවීව තියාගන්න ඇමරිකාව වැඩියෙනුත් මහන්සි වෙනවා කියලා. මේ සටන් විරාමයේ ට්‍රම්ප්ගේ කරුණු 20කින් යුත් සාම සැලැස්මේ පළමු අදියර විතරයි. මේකෙදි ප්‍රාණාපකරුවන් සහ සිරකරුවන් හුවමාරු කරගන්නවා. පසුගිය සතියේ පලස්තීන සිරකරුවන් 2000කට ආසන්න සංඛ්‍යාවක් වෙනුවට ජීවතුන් අතර හිටිය ඊශ්‍රායල ප්‍රාණාපකරුවන් 20 දෙනෙක් නිදහස් කළා. ඒත් මියගිය ප්‍රාණාපකරුවන්ගේ මලසිරුරු 15ක් ගාසා තීරයේ තාමත් රඳවා ගැනීම ඊශ්‍රායලයේ කෝපයට හේතු වෙලා තියෙනවා. සඳුදා හමාස් සංවිධානයේ රතුකුරුස සංවිධානය හරහා තවත් මලසිරුරක් ආපසු බාර දුන්නා. දෙවන අදියරේදී තමයි හැමදේම වගේ ඇත්තටම සංකීර්ණ වෙන්නේ. හමාස් නියෝජනයකින් තොරව තාක්ෂණික පලස්තීන රජයක් පිහිටුවීම, ජාත්‍යන්තර ස්ථාවර කරන බලකායක් යෙදවීම, ඊශ්‍රායල හමුදා සම්පූර්ණයෙන්ම ඉවත් කර ගැනීම සහ තීරණාත්මක විදිහට හමාස් නිරායුධකරණය කිරීම. හමාස් සංවිධානය මේ දක්වා අවි බිම තැබීම ප්‍රතික්ෂේප කරලා තියෙන අතරේ ගාසා තීරයේ කිසිදු විදේශීය පරිපාලනයක් ඇති කිරීමක් ප්‍රතික්ෂේප කරලා තියෙනවා. රාජ්‍ය තාන්ත්‍රිකයින් සාකච්ඡා
කරන අතරතුර සාමාන්‍ය ගාසාවැසියන් දිගටම දුක් විඳිනවා. එක්සත් ජාතීන්ගේ ලෝක ආහාර වැඩසටහන වාර්තා කරන්නේ දිනකට ගාසා තීරයට ඇතුළු වෙන්නේ ආහාර මෙට්‍රික් ටොන් 750ක් විතරයි කියලා. ඒක අවශ්‍ය ටොන් 2000ක ඉලක්කයට වඩා ගොඩක් අඩුයි. ඊශ්‍රායලය විසින් පාලනය කරන හරස් මාර්ගවලින් දෙකක් විතරයි විවෘත කරලා තියෙන්නේ. දකුණේ කෙරෙම් ශාලොම් සහ මධ්‍යයේ පිහිටි කිසිෆිම්. වඩාත්ම සැලකිලිමත් වෙන්න ඕන කාරණාව තමයි ගාසා සිටිවලට හෝ සාගතෙන් පීඩා විඳින උතුරට මහ පරිමාණ ආධාර රථ පෙළක් ළඟා නොවීම. සටන් විරාම සැලැස්ම ඉදිරියට ගෙන යාම ගැන සාකච්ඡා කරන්න ඊජිප්තු බුද්ධ්‍යංශ ප්‍රධානී හසන් මහමුද් රෂාඩ් අද නෙතන්යාහුව හමු වුණා. පිටුවහල් කරපු ගාසා ප්‍රධානී කලීල් අල් හයියා ඇතුළු හමාස් නායකින් ගාසා තිරය පාලනය කරන තාක්ෂණික කමිටුව පිහිටුවීම ගැන කයිරෝවලදී මැදිහත්කරුවන් එක්ක සාකච්ඡා පවත්වමින් ඉන්නවා. ඒත් සැලකිය යුතු බාධක තාමත් තියෙනවා. ප්‍රධාන මැදිහත්කරුවන් වන කටාර් සහ තුර්කිය ඊශ්‍රායලය අඛණ්ඩ උල්ලංඝනයන් සිදු කරන බවට චෝදනා කරනවා. හමාස් සංවිධානය ඊශ්‍රායලය එක්ක සහයෝගයෙන් කටයුතු කළා කියලා චෝදනා එළවුණු පුද්ගලයන් ඝාතනය කළා. පසුගිය සතියේ ගාසා වීදිවලදී ප්‍රතිවාදී කල්ලි එක්ක සටන් කළා. ඊශ්‍රායල ආරක්ෂක අමාත්‍ය ඊශ්‍රායල් කැට්ස් අවසන් නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. කහයිර පැනලා ඉන්න ඕනම හමාස් සටන්කාමියෙක් වහාම ඉවත් වෙන්න ඕනේ. නැතිනම් අනතුරු ඇඟවීමකින් තොරව ඔවුන්ව ඉලක්ක කරනවා. දැන් ප්‍රශ්නේ වෙන්නේ ඉදිරියේදී තියෙන දුෂ්කර සාකච්ඡාවලට යන්න තරම් කාලයක් මේ සටන් විරාමය පවත්වා ගන්න දැඩි ඇමරිකානු රාජ්‍යතාන්ත්‍රිකත්වයට හැකි වෙයිද කියලා. කොහොම වුණත් ගාසා තිරේ පලස්තීන වැසියන් නම් කියන්නේ සටන් විරාමය නිසා ඔවුන් ටිකක් සැහැල්ලුවෙන් ඉන්න බව සහ ඒක දිගටම පවත්වා ගන්න ජාත්‍යන්තරය අප වෙන්න ඕනේ කියලා. මේ සියලු රාජ්‍යතාන්ත්‍රික උත්සාහයන් එක්ක මේ සටන් විරාමය නොනැසී පවතීද? නැත්නම් මැද පෙරදිග සාමය සඳහා තවත් අසාර්ථක උත්සාහයක් බවට පත්වෙයිද කියන දේ ඉදිරි දින කිහිපෙදී තීරණය වෙයි. මේ වගේ ලෝකයේ පුරා උණුසුම් පුවත් දැනගන්න රැඩිකල් ශ්‍රී ලංකා YouTube channel එක දැන්ම subscribe කරන්න. අලුත්ම news ඉක්මනින්ම දැනගන්න bell icon එකත් click කරන්න. තවත් අයට බලන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයාලා දැනගන්න කැමති තවත් දේවල් ගැන වගේම ඔයාලගේ අදහස් comment කරන්නත් අමතක කරන්න එපා.